හෙලෝ ගයිස් ඔන්න අදත් අලුත්ම සෙන්ටෙන්ස් පැට්න එකක් අරගෙන මම ආවා. අද සෙන්ටෙන්ස් පැට්න එක තමයි you look like. you look like. ඔගොල්ලෝ ගොඩක් මේ පැටර්න් එක සිංහලෙන් පාවිච්චි කරලා තියෙනවා කියන මම දන්නවා. ඉතින් අපි බලමු මේකේ සිංහලෙන් අපි යූස් කරලා තියෙන සිංහල වාක්‍ය රටාවන් කීපයක්. ඔයා හරියට මගේ නංගි වගේ. හරියට මගේ නංගි වගේ. හරියට දිය කිඳුරියක් වගේ. හරියට පිච්ච මලක් වගේ. හරියට රෝස මලක් වගේ. ඔන්න ඔය ආකාරයෙන් ඔයා හරියට යමක් වගේ කියලා ඔයාගේ ජීවිතේ සෑහෙන්න වාක්‍යයන් ඕගොල්ලෝ කතා කරලා තියෙනවා සිංහලෙන්. ඉතින් අන්න ඒ වාක්‍ය රටාව ඉංග්‍රීසියෙන් කතා කරන හැටි තමයි අද ඉගෙන ගන්න යන්නේ. මම දන්නවා ගොඩාක් කට්ටිය මේ පැටර්න් එක අහලා නැහැ කියලා. මේ පැටර්න් එක යූස් කරලා අපිට ගොඩාක් ඉංග්‍රීසි වාක්‍ය හදාගන්න පුළුවන්. ඉතින් මේ සිම්පල් ප්‍රොබ්ලම් එක සෝල්ව් කරන්න තමයි මම මේ ඉංග්ලිෂ් YouTube channel එක ක්‍රියේට් කරේ. ඉතින් අපි බලමු ඇත්තටම you look like කියන එකේ හරිම අදහස මොකක්ද කියලා ඊළඟ ස්ලයිඩ් එකේ. මේ you look like කියන්නේ ඔයා හරියට යමක් වගේ, යම් දෙයක් වගේ. ඔයා හරියට යම් දෙයක් වගේ. උදාහරණයක් විදිහට කිව්වොත් ඔයා හරියට චීටෙක් වගේ. ඔයා හරියට චීටෙක් වගේ. ඔයාට සිංහයෙක් වගේ. ඔයා හරියට අලියෙක් වගේ. ඉතින් ඔය වගේ සෙන්ටෙන්ස් කියන්න තමයි මේ පැටර්න් එක යූස් කරන්නේ you look like. එහෙනම් අපි බලමු මේක කොහොමද මේ පැටර්න් එක යූස් කරලා සෙන්ටෙන්සස් හදන්නේ. ඉතින් හරිම ලේසි පැටර්න් එකක් මේක. මම දන්නවා ගොඩක් කට්ටිය මේක දන්නේ නැහැ. ඒක මම ගෙනාවේ ඉංග්‍රීසි වලට ආස කට්ටියට ඉගෙන ගන්න. ඉතින් අපි ඊළඟ ස්ලයිඩ් එකෙන් බලමු උදාහරණයක්. දැන් ඔයගොල්ලන්ට පේනවා උදාහරණයක්. ඔයා හරියට මගේ නංගි වගේ. යාළු වෙන ගෑන් ළමයට යාළු වෙන කැමති ගෑන් ළමයට මේ වගේව කියලා තියෙන ඕන තරම්. ඉතින් ඒම සෙන්ටෙන්ස් එකක් මම ගත්ත මේක ගොඩක් කට්ටිය ආස හිතේ මේ පැටර්න් එක යූස් කරන්න ඉස්සරහට. මේකේ උදාහරණය තමයි ඔයා හරියට මගේ නංගි වගේ. ඔයා හරියට මගේ නංගි වගේ. ඔයා හරියට මගේ නංගි වගේ. එතකොට ඔයා හරියට වගේ කියන්නේ you look like කියලා දානවා. you look like ඊට පස්සේ දානවා මගේ නංගි කියන කොටස. එතකොට මගේ නංගි කියන්නේ my sister. එතකොට ඔයා හරියට මගේ නංගි වගේ කියන්නේ you look like my sister. you look like my sister. ඔයා හරියට මගේ නංගි වගේ you look like my sister. මෙන්න මේ ආකාරයට තමයි කියන්නේ. දැන් ඔයගොල්ලන්ට පැහැදිලි කොහොමද මේ පැටර්න් එක යොදාගන්නේ කියලා. ඉතින් අපි තවත් උදාහරණයකට යමු වෙලා බලමු ඊළඟ ස්ලයිඩ් එකේ. දැන් ඔයාලට පේනවා මෙන්න මේකත් හොඳ සෙන්ටෙන්ස් එකක්. ඔයාලට කියන්න පුළුවන් ඔයාගේ ආදරවන්තියට මෙන්න මේ වගේ. ඔයා හරියට රෝස මලක් වගේ. කොහොමද කියන්නේ? ඔයා හරියට වගේ කියන්න යූස් කරනවා අපි you look like කොටස. ඊට පස්සේ රෝස මලක් කියනකොට රෝස මලක් එකක් නිසා රෝස් වෙනවා. එතකොට රෝස් කියන කෑල්ල යොදා ගන්න ඕනේ you look like වලට පස්සේ. එතකොට ඔයා හරියට රෝස මලක් වගේ කියන්නේ you look like a rose. you look like a rose. ඔයා හරියට රෝස මලක් වගේ you look like a rose. අපි ඊළඟ උදාහරණයටත් ගිහිල්ලා බලමු. ඔයා හරියට හීනයක් වගේ. ඔයා හරියට හීනයක් වගේ. මේක ඔයාට පුදුම ඉන්ට්‍රස්ටිං වෙයි. මේකෙන් හදන්න පුළුවන් සෙන්ටෙන්සස් බලුවොත් ඉතින් මේකත් ඔයා හරි ඉන්ට්‍රස්ටිං එක්සාම්පල් එකක්. ඔයා හරියට හීනයක් වගේ. ඔයා හරියට හීනයක් වගේ. ඔයා හරියට වගේ කියන්න you look like කෑල්ල යොදනවා. හීනයක් කියනකොට හීනය කියන ඩ්‍රීම්. හීනයක් කියනකොට a dream වෙනවා.
එතකොට you look like වලට පස්සේ a dream කියන එක එනවා. ඊට පස්සේ කියනවා ඔයා හරියට හීනයක් වගේ කියන you look like a dream. ඔයා හරියට හීනයක් වගේ you look like a dream. අපි තවත් උදාහරණයකට යමු වෙලා බලමු. ඔයා හරියට පොඩි ළමයෙක් වගේ. ඔයා හරියට පොඩි ළමයෙක් වගේ. එතකොට ඔයා හරියට වගේ කියන්නේ you look like කොටස දානවා පොඩි ළමයෙක් කියන එකට a little child. පොඩි කියන්නේ little, ළමයෙක් කියන්නේ child. පොඩි ළමයෙක් කියනකොට a little child එනවා you look like වලට පස්සේ. එතකොට ඔයා හරියට පොඩි ළමයෙක් වගේ කියන්නේ you look like a little child. You look like a little child. ඔයා හරියට පොඩි ළමයෙක් වගේ you look like a little child. ඉතින් ඔන්න ඔය විදිහට මාර ඉන්ටරෙස්ටිං සෙන්ටෙන්ස් පැටර්න් එකක් මේක යොදාගෙන ඔයගොල්ලන්ට ඇති තරම් සෙන්ටෙන්සස් හදාන්න පුළුවන්. ඔයගොල්ලෝ සෙන්ටෙන්සස් හදලා කමෙන්ට් කරන්න. ඔයගොල්ලෝගේ යාළුවන්ට දැනගන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේ දේවල් කරලා මට සපෝට් එකක් දෙන්න. ඉතින් අපි ඊළඟ උදාහරණෙත් බලමු. ඔයා හරියට මගේ ජීවිතේ වගේ. ඔයා හරියට වගේ කියන්නේ you look like කියලා දානවා. මගේ ජීවිතේ කියනකට මගේ කියන්නේ my, ජීවිතේ කියන්නේ life. එතකොට මගේ ජීවිතේ කියන my life. my life වලට you look like වලට පස්සේ my life දානවා. එතකොට ඔයා හරියට මගේ ජීවිතේ වගේ කියන්නේ you look like my life. ඔයා හරියට මගේ ජීවිතේ වගේ you look like my life. ඉතින් මගේ ඉංග්ලිෂ් channel එක EnglishLk මම මේ උගන්වන්නේ ඉංග්‍රීසි බැරිම ඉංග්‍රීසි නොදන්න ග්‍රැමර් නොදන්න කිසිම දෙයක් නොදන්න අයට මේක හෙල්ප් එකක් වෙනවා. ඒක මම ග්‍රැමර් ගැන කතා කරන්නේවත් නැතුව සෙන්ටෙන්ස් පැටර්න් ආශ්‍රයෙන් මේ YouTube channel එක කරගෙන යන්නේ. මොකද මේ පැටර්න් ඉදින්දා ජීවිතේදී බහුලව භාවිතා කරන දේවල් ඒත් ඔයගොල්ලෝ නොදන්න දේවල්. ඉතින් ඒ ප්‍රශ්නය විසඳන්න තමයි මම මේ channel එක sentence patterns විදියට දාගන්නේ. ඉතින් ඕගොල්ලොන්ට මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න පුළුවන්. ඒ වගේම තමත් අලුතෙන් sentences හදලා කමෙන්ට් කරන්න මේ වීඩියෝ එක යටින් කමෙන්ට් section එකේ. ඒ වගේම ඕගොල්ලොන්ගේ අලුත් යාළුවන්ට බලාගන්න මේක share කරන්න. ඉතින් එහෙම ෂෙයා කරලා මට සපෝට් එකක් දෙන්න. මම එතකොට තවත් වීඩියෝස් දාන්නම්. මට මේ තියෙන කාර්යබහුලතාවයත් එක්ක තමයි මම වීඩියෝස් කරන්නේ. ඉතින් එහෙනම් මගේ වීඩියෝ එක බලුවට thank you. ඒ වගේම මගේ channel එක subscribe කරලා සපෝට් එකක් දෙන්න. එහෙනම් see you guys.